අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයින් වී මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සියය ඉක්මවයි ඊයේ දිනයේ මරණ 8ක් මරණයට පත් වූ සියලු දෙනා කොළඹින් වයස අවුරුදු 36ක තරුණයෙකුත් ඒ අතර කුරුණෑගල නගරයෙන් තවත් ආසාදිතයින් 20ක් හමු වෙයි මහනුවර ජාතික රෝහලේ වෛද්‍යවරයෙකු ඇතුළු කාර්ය මණ්ඩලයේ 18කටත් වෛරසය ආසාදනය වෙයි පාතාල නායක පට්ටලේ සමීර ආයුධ සමග අත්අඩංගුවට ජලකඳට යට වූ දරුවා බේරුණු හැටි සාමාන්‍ය පෙළ નિયમિત දිනට පවත්වනවාද නැද්ද යන්න තීරණය ලබන සතියේ ඇමති ජී.එල්. කියයි खनिज तेल बलिन राठट लाभ्यक इपैवे अपि मंत्री कबीर पार्लिमेंतुए दी कियाई एलपीएल थेवन तरंगे एरंबे दबुल्ल वाइकिन सह कैंडी टस्कर सटने प्रतिबेन देशीय पुआत कोविड 19 वायरस से आसादने भी मेरठ सिद्धपु तवत मरण अटक पिलिबंदव ये पसुर्वेदी वार्ता वुना ये अनुभव मेरठ समस्त कोविड मरण संख्या व एकसिय खातक दक्वा इहल को सती बाबाई राज्य प्रवृत्ति डिपार्टमेंट व निवेदने कले में अतरे महानुवरे जाति करो हले वाइते वरे को ऐतुलु कार्य मंडले दहसे देने कुट अत दिन कोरोना वायरस से आसादने व्यति अतर ये दिने दी एम रोहले कार्य मंडले देने कुट कोरोना वायरस से आसादने व्यति बुना कोविड 19 वायरस आसादने वी मेरठ सिद्ध तवत मरण अटक पिलिबंदव ये रात्रि दी वार्ता उना एलिस मियगिये पुद्गलिन अतरट कोलंब धातुन प्रदेशे पदिंची वयस अवुरुदु 87क कांतावक तैतुरा अदाल कांताव पसुगिये नोयंबर मास 23 वनदा निवसेदी मियगोस एति अतर मरणयट हेतु लेस दैक्वेन्ने आघाते कोविड 19 आसादने समग एति वू हृदयाबाधयक् कोलंब नवे देमटकुर प्रदेशे पदिंची 54 हेवरिदि कांतावक्त महारकम अपेक्षारोहले सिट कोविड आसादित एकुलेस हंदुरागनीमेन पसु होमागम मूलिक रोहलट एतुलत कर एति अतर एम रोहलेदी ईये दिन मियगोस तिबेनवा मरणयट हेतु लेस दैक्वेन्ने पिलिका रोगे समग उग्र वू कोविड 19 न्यूमोनिया तत्वयै मरदान प्रदेशे पदिंची 78 हेवरिदि कांतावक्त पसुगिये नोयंबर मास 25 वनदा निवसेदी मियगोस एति अतर मरणयट हेतु लेस दैक्वेन्ने कोविड 19 आसादने समग एति वू हृदयाबाधयक् कोलंब पहालोर प्रदेशे पदिंची 36 हेवरिदि पिरिमि भूतकलेक्त कोलंब जातिक रोहले सिट कोविड 19 आसादितेकु लेस हंदुनागेनीमेन पसु आईटीएच रोहले वेत मारुकरयावा एति अतर ईये दिन मियगोस तिबेनवा मरणयट हेतु लेस दैक्वेन्ने निदानगत पेनहलु रोगयक् समग कोविड 19 उग्रवीमयि कोलंब दिख प्रदेश पदिंची 83 हेवरिदि पिरिमि भूतकलेक्त पसुगिये नोयंबर मास 26 वनदा निवसेदी मियगोस तिबेनवा मुहुगे मरणयट हेतु लेस दैक्वेन्ने कोविड 19 आसादने समग एति वू हृदयाबाधयक् कोलंब 10 मालिकावत प्रदेश पदिंची 58 हेवरिदि कांतावक्त नोयंबर मास 26 वन दिन निवसेदी मियगोस तिबेनवा मरणयट हेतु लेस दैक्वेन्ने दियवेडियाव निदानगत वकुगडु रोगयक् सह कोविड 19 आसादने समग एति वू हृदयाबाधयक् कोलंब धातु प्रदेश पदिंची 69 हेवरिदि पिरिमि भूतकलेक्त पसुगिये नोयंबर मास 25 वनदा निवसेदी मियगोस तिबेनवा मरणयट हेतु लेस दैक्वेन्ने निदानगत पेनहलु रोगयक् सह ऐदुम रोगये समग उग्र वू कोविड 19 न्यूमोनिया तत्वयै कोलंब मैगसीन बंधनागारगतव सिटि 70 हेवरिदि पिरिमि भूतकलेक्त बंधनागार रोहलेदी नोयंबर मास 25 वनदा मियगोस तिबेनवा मुहुगे मरणयट हेतु लेस दैक्वेन्ने कोविड 19 आसादने समग उग्र वू वकुगडु आसादनयक् मेरठ समस्त कोविड मरण संख्या राज्य प्रवृत्ति डिपार्टमेंट निवेदने कले मेत्र महानूर जाति हले कार्य मंडल दह अट दिन कोविड आसादित बनवा वैद्यवरे हदने स्पीच थेरपिस्ट आर्डियोलॉजिस्ट के सह सौख्य कार्य सहायक पस्तने रोहल आरक्षिताय रोहल वसान है रोहले कट्यूतु अपि हकीपमन अत्यवश्य देवाल सहजिकजिकजुतु ये अरुणिन्म सिधु एनवा පසුකීතා කුරුණෑගල නගරයේ සිදු කළ අහඹු PCR පරීක්ෂණ අතුරින් පුත්කලින් 20 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. ඒ හේතුවෙන් කුරුණෑගල නගරයේ වෙළඳසැල් 12ක් වසා දැමීමටයි සෞඛ්‍ය අංශ අද කටයුතු කළේ. මේ අතර පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ සේවය කළ කැලණිය ප්‍රදේශයේ පදිංචි පුත්කලෙකු කොවිඩ් ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග ඔහුගේ පවුලේ සමීපතමින් නිරෝධායනය කිරීමට සෞඛ්‍ය අංශ පසුකීතා කටයුතු කළා. ඒදී අදාළ ආසාදිත පුද්ගලයාගේ බිරිඳ මාස 6ක ගැබිණියක් වසිට ඇති අතර ඇයද නිරෝධායනය සඳහා යොමු කිරීමෙන් අනතුරුව ඇගේ දරුවා මියගොස් තිබෙනවා.
කෙසේ වෙතත් ඇය ගැබිනියක්වත් ඇය සම්බන්ධයෙන් නිසි ක්‍රියාමාර්ග අනුගමනය නොකිරීම හේතුවෙන් මෙම අවාසනාවන්ත තත්ත්වය උදා වූ බවටයි නිවසියන් චෝදනා කරන්නේ. පයිසර් තියෙන බබාගේ නැතිනකොට 6යි. ඔයා දැනුණත් බබාගේ සබර් දාගන්න. දැනුණා දැනුණා මට යනකොට. මං කියන නිරෝධායන රංගිය නිසා තමයි මෙහෙම වුනේ. අපි මොකද ගැතර නිරෝධායනේ කරලා තියෙද්දී නරංගියේ තවත් කෙනෙක්ට මේ වගේ දෙයක් වෙන්න ඇති වෙන්න ඉදිරියට හරි වග බලා ගන්න කියලා තමයි කියන්නේ. පවතින තත්ත්වය සම්බන්ධයෙන් යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා මෙලෙස අදහස් පළ කළා. ඇත්තටම පොලිස් වාසම ඔක්කොම ප්‍රදේශවලට මෙහෙම හුදකලා කිරීමක් අවශ්‍ය වන්නේ නැහැ. සමහරලාට යම්කිසි ග්‍රාම නිලධාරී කොට්ටාසයක්. එහෙමත් නැත්නම් ග්‍රාම නිලධාරී කොට්ටාසෙත් එක් කොටසක් පමණක් සමහරට මහල් නිවාසයක් වෙන්න පුළුවන්. නැත්නම් එක පාරක් වෙන්න පුළුවන්. නැත්නම් එක ගමක් චූටි කොටසක් වෙන්න පුළුවන්. ඒ ආදී වශයෙන් අපි මේවා තෝරගෙන ලබන සතියේදී වෙන්න උත්සාහ කරන්නේ විශේෂයෙන්ම හැකිතාක් දුරට මේ ආකාරයෙන් අවම පීඩනයක් ජනතාවට ඇති වෙන ආකාරයෙන් ඒ කොටස් පමණක් යම් කිසි ප්‍රදේශයක එක කොටසකට පමණක් මේ ආකාරයේ හුදකලා කිරීමටත් ඒක තාමත්ම ඕනකමින් ඒක රැකබලාන අනිත් ප්‍රදේශවලට ඒක ඒ ප්‍රදේශයේම සිසු ප්‍රදේශවලට පැතිරෙන නොවන ආකාරයෙන් රැකබලා ගන්න. මේ අතර පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතා පළකලේ මෙවන් අදහසක්. කොළඹ මහනගර සභා සීමාව තව දුරටත් මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන්ට පාලනය කළ හැකි මට්ටමින් ආසාදනය පවතින්නේ නැහැ. මේ වෙදි රෝගීන් විශාල වශයෙන් වාර්තා වෙනවා. දැඩි පරිශ්‍රමයක් යොදමින් ඉන්නවා පාලනය කර ගැනීම සඳහා. නමුත් මේවන තුරුත් අපිට ඒක පාලනය වුණායයි කියලා අපිට සතුටු වෙන්න පුළුවන් තත්ත්වයක නැහැ. ඒ වගේම දැනට සංචරණ සීමා පනවලා තියෙන ප්‍රදේශවල රාජ්‍ය ආයතන සහ පෞද්ගලික ආයතන විවෘත කිරීම සඳහා අවසර ලබා දීම නිසා තැම් ආයතනවල මේ වෙදි ආසාදයෙන් වාර්තා වෙනවා සහ ඒ විවෘත කරපු ආයතන නිසා යම් අවදානම් තත්වයකට මේ ප්‍රදේශ යමින් තියනවා කියලා පැහැදිලිවම පේන තියෙනවා. විශේෂයෙන් කොළඹ මහනගර සභා සීමාවේ වරාය ආශ්‍රිතව තවදුරටත් පාලනයකින් තොරව ආසාදයෙන් පැතිර යමින් තියෙනවා. රෝගීන් දිනෙන් දින වැඩි වෙමින් පවතින නිසා ඒ සම්බන්ධව දැඩි අවධානය යොමු කළ යුතුයි විශේෂයෙන්ම රජයේ සහ ප්‍රතිපත් තීරණකින් කියලා අපි කියනවා. අයවැය කාර්යක සභා අවස්ථා විවාදයේ 6 වෙනි දිනේ අදයි. අද දිනේදී තරුණ සහ ක්‍රීඩා, විදුලි බල සහ බල ශක්ති අමාත්‍යාංශ වැය ශීර්ෂයන් ඇතුළු තවත් වැය ශීර්ෂ කිහිපයක් විවාදයට ගෙනුණා. මේ අතර වාචික පිළිතුරු අපේක්ෂාවෙන් යොමු කළ ප්‍රශ්නයකදී අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය පැවැත්වීමේ තීරණය සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්.පී. රිස් මහතා මෙලෙස අදහස් පළ කළා. පාසල් පද්ධතිය ගත්තාම ඊළඟට කඩේමක් හැටියට තියෙන්නේ සාමාන්‍ය පෙළ විභාගය. විභාගයේ කල් දැමීම සම්බන්ධව තීරණයක් ගන්න බලාපොරොත්තු වෙනවාද කියලා දැනගන්න කැමතියි. සාමාන්‍ය පෙළ විභාගයට දින නියම කරලා තියෙනවා. 21 ජනවාරි මාසේ 18 වෙනිදා සිට 27 වෙනිදා දක්වා තමයි දැනට තීරණය වෙලා තියෙන පරිදි සාමාන්‍ය පෙළ විභාගය පවත්වන්නේ. හැබැයි මේ තත්ත්වයේ දිගින් දිගටම මෙහෙම පවතිනවා නම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විශේෂඥයන් සමග සාකච්ඡා කළා අපි තීරණයකට එළවෙනවා නම් දැනට මේ පාසල් විවෘත කරන්න බෑ කියලා. එවන් තත්වයක් තුළ අපිට තීරණයක් ගන්න වෙනවා අකමැත්තෙන් හෝ ඒ විභාගයේ කල් දැමීමට. ඒ ගැන තාම තීරණයක් කරන්නේ සතියක් තුළ අපි ඒ තීරණය ගැනීමට බලාපොරොත්තු වෙනවා. අපේ තරුණ කටයුතු ක්‍රීඩා ඇමැතිතුමා අද එනවද? තරුණ කටයුතු ක්‍රීඩා ඇමැතිතුමා සභාවේ නැහැ. තවම අපිට දන්වලා නැහැ මුකුත්. අසනීප වෙලා හිටියා මම දන්නේ නැහැ තවම හොඳයිද කියලා. විදුලි බල ක්ෂේත්‍රයට අවශ්‍ය වන්නා වූ තෙල් සැපීමේදී රුපියල් 52ක් කස්ටක වෙන තෙල් ලීටර එකක් විදුලි බල මණ්ඩලයට දුන්නේ රුපියල් 27ට. අදටත් දකුණු ආසියාවේ විදුලි බල ඒකකයක වැඩිම පිරිවැය දරන රට වෙලා තින්නේ ලංකාව. මේක බලපාන ආර්ථිකයට අපේ රටේ සාමාන්‍යයෙන් තෙල් වල බද්ද රුපියල් 40ක් 45ක් වෙනවා. තුර්කියෙත් 145යි. බදු අයකන. ඒක නිසා මිල සූත්‍රයක් නැහැයි කොට මිල සූත්‍රකින් තමයි ගාන හදන්නේ. අපි මොනවා නොගෙනවත් අපි අනිවාර්යෙන් තෙල් ගෙන්නන්න ඕනේ. අපේ රටේ ඉන්ධන ගබඩා කරන අවුරුදු 20ක්ම මේ පොහොට්ටුවේ ඉන්න අයම තමයි ආණ්ඩුවේ බලය තියාගෙන හිටියේ. හැබැයි මේ අවුරුදු 20 තුල ඉන්ධන ගබඩා කිරීමේ පහසුකම් වැඩි කරන්නට ඒ අවශ්‍ය ගබඩා ටැංකිය හදන්න බැරි වුණා. කොටින්ම කියනවා නම් මාළු ටැංකියක්වත් හදන්න බැරි වුණා කියලා තමයි කියන්න වෙන්නේ. ඉන්ධන සුරක්ෂිතතාවය ඉන්ධන සුරක්ෂිතතාවය අවුරුදු 25න් පසුව අපේ රජයේ කාලේ ඉන්ධන ප්‍රවාහන නල 2015 වෙන විට එක නලයක් හෝ මේ පොළවේ ස්ථාපනය නොකර කෝටි ගාණක් මුදල් වැය කරලා තිබ්බා. තෙල් බානකොට ඩොලර් 50000ක් ඉතුරු වෙනවා රටට. අපි පිළිවෙලකට විදේශ ජාත්‍යන්තර ආයෝජකයන් එහෙට ගෙනල්ලා තෝරලා හදලා දුන්නට පසුවත් මේ රජයට ඉදිරියට මේ කටයුතු ගෙනියන්න බැරි නම් මේ රජයේ ෆේල් කියන එක ඉතාම පැහැදිලි. අපේ ක්‍රීඩා ඇමතිතුමා නාමල් රාජපක්ෂ මහත්මයා ඇතුළු කවුරුවත් නැහැ. බලාපොරොත්තුනේ තරුණ නාමල් රාජපක්ෂ මහත්මයා ගැන කතා කරන්න තමුන් නම් බොහොම වයසක කෙනෙක් තමුන් නම් වාඩි වෙන්නේ.
මොනවාද මේ ඔබතුමා කතා කරන්නේ ඔය බුරන්ඩ කියලා කොන්ත්‍රාත් එක දීලා තිබුණාද වැදගත් විදියට කතා කරද්දී අපේ රටේ තරුණයින් වර්ණ ගන්නවලා නිල් බලකායක් හදන එකවත් කොටස් කරලා බේද මින්න කරන එකක්වත් නෙවෙයි අපිට අවශ්‍යන්නේ ශ්‍රී ලංකාවේ තරුණ බලකාය විදුලි බල මණ්ඩලය පාඩු ලබලා තිබෙනවා මේ වසරේ මුල් මාස 8 වෙනකොට මිලියන 31724 එවගේම තෙල් සංස්ථාවේ පාඩුව මේ මුල් මාස 8 ඇතුළත පාඩුව මිලියන 4417යි කෝටි 34899ක ණයකින් කණිත නිතික සංස්ථාව පිළිනම්. ඒ වගේම විදුලි බල මණ්ඩලය ගත්තොත් කෝටි 13075ක් ණය. 2007 ඉඳන් අපේ රට මොනතරම් ව්‍යාපෘති ආරම්භ කොට තිබෙනවද? ඩොලර් බිලියන ගණන් වැය වෙන ව්‍යාපෘති ආරම්භ කොට තිබෙනවා. සම්මන්ත්‍රණ ශාලාව තියෙන සෙනගින් නැති, පිට්ටනි තියෙනවා සෙල්ලම් කරන්නේ නැති, පාරවල් තියෙනවා වාහනයක් නැති, වරායවල් තිබුණා නැවෙන්නේ නැති. අපි පිරිපහදු කරලා අපේ රටේ තෙල් අලෙවි කරන්න සූදානම් නම් අදත් අපිට වෙළඳ පොලේ මිල 37කින් අඩු කරලා දෙන්න පුළුවන්. මේකනේ මේ ජාතික අවශ්‍යතාව. දුකක් ඇති වුණාම දුකයි දුකයි කියලා අඬනවා වෙනුවට අපි කල යුත්තේ දුකට හේතුව සොයාගෙන දුකින් මිදීමේ මාර්ගය පාදා ගැනීමයි. අපිට අද අවශ්‍ය වෙන්නේ ගැඹුරු මූදේ තෙල් කැණීම් පිළිබඳ අත්දැකීම් ඇති අතරමැදි අත්හැර නොයන තෙල් කර්මාන්තයේ සිටින දැවැන්තයන් වැඩි වැඩියෙන් ශ්‍රී ලංකාවට ගෙන්වාගෙන ඉහළ තරඟයක් ශ්‍රී ලංකාව තුළම ඇති කරගන්න. ඉදිරි වසර පහ තුළදී අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවට වසර 55කට පසු නව පිරිපාදුවක් ලබා දෙනවායි කියන ප්‍රතිඥාවත් මේ සභාවමයි තබමි. මේ රටේ ජීවත් වෙන දුප්පත් අහිංසක අසරණ පවුල් ලක්ෂයේ නිවාස මත සෝලා සවි කරලා අපි බලාපොරොත්තු වෙන ජාතික විදුලි බල පද්ධතියේ මෙගාවට් 500ක් එකතු කරගන්න. වෙනදා ආණ්ඩුවෙන් මුදලක් ලබා ගන්න බලාන් හිටිය පවුල් ටික තමන්ගේ දෙපයින් නැගී සිටින පවුල් ලක්ෂයක් බවට පත් කිරීමත් අපි මේ ව්‍යාපෘති හරහා බලාපොරොත්තු වෙනවා. අලිතිවයිනේ ආරක්ෂක අමාත්‍යවරයතුළු දූත පිරිස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වී තිබෙනවා. මානදිවයිනේ ආරක්ෂක අමාත්‍ය මරියා අහමඩ් ඩිඩි මහත්මියතුළු දූත පිරිස හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර හමුවක් විජයරාම මාවතේ පිහිටි අග්‍රාමාත්‍ය නිල නිවසේදී පැවැත්ුණා. ඉන්දියාව මාලදිවයින සහ ශ්‍රී ලංකාව අතර සමුද්‍රීය ආරක්ෂක සහයෝගීතාව පිළිබඳ සිව්වෙනි ජාතික ආරක්ෂක උපදේශක ත්‍රිපාර්ශ්වික හමුවට එක්වීමට මෙරටට පැමිණි මාලදිවයිනේ ආරක්ෂක ප්‍රධානීන් පිරිස කලාපී ආරක්ෂාව සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයා හමු වී මෙලෙස සාකච්ඡා කරා. මන්ද්‍රව්‍ය පාතාල කල්ලියතුළු නීති විරෝධී ජාවාරම් මර්ධනය බන්ධනාගාර ප්‍රති සංස්කරණය ත්‍රස්තවාදය සහ අන්තවාදය මෙන්ම ආරක්ෂක සහයෝගීතාව සම්බන්ධයෙන් දෙරට අතර සහයෝගීතාව වර්ධනය කර ගැනීම මෙහිදී අවධානයට ලක් වුණා. මෙම අවස්ථාවට රාජ්‍ය අමාත්‍ය අජිත් නිවට් කබ්‍රාල් අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙන්රත් මහතා ඇතුළු මහත්ම මහත්මීන් පිරිසක් එක්ව සිටියා. වරාය නැගෙනහිර ජැටිය මේ වන විට ඉන්දියාවට පවරා දීමට රජය අවශ්‍ය පියවර ගෙන ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ජේ.සී. අලවතුවල මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. දැන් මේ දවස්වල කවුරුත් කතා කරන මේ වරාය නැගෙනහිර ජැටිය සම්බන්ධයෙන් දැන් රජයේ පැත්තෙන් නිරන්තරයෙන් කියන අපි මේක විකුණන්නේ නැහැ නොයෙකුත් දේවල් කතා කරනවා. නමුත් මේ සම්බන්ධයෙන් අපි දන්නවා දැන් අවශ්‍ය පියවර ගණනාවකට රජය ගිහිල්ලා තියෙනවා. මේ වෙනකොට ඉන්දියාවට මේ නැගෙනහිර ජැටිය ලබා දීමේ අවශ්‍ය කටයුතු ගණනාවක් සිදු වෙලා තියෙනවා. ඒ නිසා අද විශ්සහරහා අපි පැහැදිලිවම කියනවා වරායේ නැගෙනහිර ජැටිය විතරක් නෙමෙයි මේ රජයේ ආපු ගාමම ශැංග්‍රිලායක පිටිපස්සේ අක්කර 3ක ඉඩම වික්කා. දැන් මේ වෙනකොට කොළඹ ඉතාමත් වටිනා ඉඩම් ගණනාවක් අක්කර 200කට වඩා ප්‍රමාණයක් මේ වෙනකොට ඒව හඳුනාගෙන රජයේ සූදානම් වෙනවා මේවා විකුණලා ඉස්සරහට ක්‍රියාත්මක කිරීම සඳහා තමයි රජයේ කටයුතු. මේ දවස්වල මේ කොරෝනා වලට මුවා වෙලා නොයෙකුත් ආකාරයේ ජාවාරම් එහෙම නැත්නම් නොයෙකුත් ආකාරයේ මුදල් ලිපීමේ මාර්ග තමන්ගේ ආණ්ඩුවට හිතමිතු ගජ විතුරන්ට ලබා දෙන්න කටයුතු කරලා තිනවා. ඒ සමග රජයෙන් ඉල්ලා සිටින කැමැති මෙතෙක් කල මේ රටට විදේශ විනිමය ගිනත්ත මේ රට වෙනුවෙන් විශාල සේවාවක් කරපු මේ ජනතාවගේ මේ වගේ අසාධාරණ මුදලක් අය කරන්න එපා. මේ අයට සාමාන්‍ය ගාස්තු යටතේ ටිකට් එක ලබා ගන්න ඉඩ දෙන්න. එහෙම නැත්නම් වෙනත් ගුවන් යාන සේවා සපයන ආයතන වලින් මීට වඩා අඩු මුදලට ගුවන් ටිකපත් ලබා දෙන සූදානම් වෙලා තියෙනවා. ඒ වගේ මේ අය බලාපොරොත්තු වෙන්නේ තරුපන්තියේ හෝටල්. එයාට සාමාන්‍ය මට්ටමට අඩු වියදමට තමන්ගේ නිරෝධායන කටයුතු මේ ලංකාවට ඇවිල්ලා කරගන්න අවස්ථාව සලසා දෙනවා නම් මෙච්චර මුදලක් වැය වෙන්නේ නැහැ. එහෙමනම් රුපියල් ලක්ෂ 2කට පල්ලෙහා මුදලකින් මේ කටයුත්ත කරගන්න පුළුවන්. අද රුපියල් ලක්ෂ 4000 මුදලක් මේ අය කරන එක ඉතාමත් කණගාටුදායකයි කියලා මම මේ අවස්ථාවේදී කියන්න ඕනේ. දේශීය සම්පත් ආරක්ෂා කරමින් එම සම්පත් වැඩි දියුණු කිරීමට වත්මන් රජය කටයුතු කරන බව අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා. ඒ කලුතර ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමි. දහපාලන ආණ්ඩුව ගේන්න ජනතා යුක්ති පෙරමුණ තමයි පැහැදිලි ලෙස උදව් කරේ. සිරිසේන ජනාධිපතිතුමාව ගේන්න රයින් ළඟමැති කරා. ඒ ආණ්ඩුවෙන් සද්ද නැතුව හිටියා අර හම්බන්තොට වරාය ගෙඩියට විකුණලා දානකොට.
මංගද විශේෂ බාර ඇමතිවරයා අපේ දේශීය සම්පත් කිසි කෙනෙකුට විකුණන්නේ නැහැ හැබැයි අපි මේවා දියුණු කරන්න අපි ලෝකයේ ඉන්න ඕනම ආයෝජකයෙකුට එන්න පුළුවන් වෘත්ති සම්පති චෝදනා කරන්නේ ඉන්දිය ආරක්ෂක උපදේශක මේ ලංකාවට ඇවිල්ලා තින්නේ මේ සම්බන්ධව කටයුතු කරන්න කියලා මං හිතන්නේ පටලවගෙන එහෙමනම් ඒ රටේ ඉන්න නාවික විශේෂ බාර ඇමතිවරයා එන්නවනේ මාත් එක්ක සාකච්ඡා කරලා ඉතින් මේක එහෙම සාකච්ඡා කරන්න ඕන දෙයක් නෙමෙයි මේක බොහොම පැහැදිලි ලෙස මේ වෙනකොට මං ECD පර්යන්තේ පටන් අරගෙන තිනවා මේ වෙනකොට ක්‍රියාත්මක වෙනවා අපි ආයෝජකයන්ට අණ ගහලා තිනවා ඩොලර් මිලියන් 600 යක් වියදම් කරන්න වෙනවා මේ ආයෝජකයෙක් එකතු වෙලා මේක ඉදිරියට දිනු කරලා වරායසේත්‍රය දිනු කරන්න. ECT නෙවෙයි තමයි වෙස්ට් පාර්යන්තේ බටහිර පාර්යන්තයත් මම ලබන අවුරුද්ද වෙනකොට අනිවාර්යයෙන්ම රටේ ආර්ථිකය වෙනුවෙන් එකක් මම ආරම්භ කරනවා. තරතිරම නොබලා සියලු දෙනාට එක සමාන ලෙස නීතිය ක්‍රියාත්මක කිරීමට වත්මන් රජය කටයුතු කරන බව රාජ්‍ය මාත්‍ය කණක හේරත් මහතා පවසනවා. ඒකෑකල්ල ප්‍රදේශයේ පැවති උත්සවයකදී ඊයේ පෙරේදා දිනේ රජිත් ප්‍රේමදාස මහත්තයා දුකක් ඇදිලා තිබ්බ අර ශානි අබේසේක ගැන කොරෝනා හැදිලා තියෙන නිසා යාව ආරක්ෂා කරන්න ඕයි කියලා. තව මන්ත්‍රීවරයෙක් කියනවා කොරෝනා බලෙන් එයාට හැදෙව්වා කියලා. ඉතින් මේ වගේ තත්ත්වයට පත් වෙලා තියෙනවා. දැන් පසුගිය කාලේ අපි චෝදනා කරේ ওই ශානි අබේසේක කියන එක්කෙනා දේශපාලන වශයෙන් පරිගැණීම් වලට මූලිකත්වය දුන්නේ එයා තමයි. එයා තමයි ඔක්කොම මෙහෙව්වේ. දැන් අපි අහන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයාට එකපාරටම ශානි ගැන දුකක් ඇති වුණේ ඇයි කියන එක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ එදා ආණ්ඩුවේදී මේ සියලු දෙනා එකට අත්වල බැඳගෙන තමයි දේශපාලන පරිගම් ගත්තේ. ඒක නිසා අද දේශපාලඥයා වේවා රාජ්‍ය නිලධාරියා වේවා ඒ හැම කෙනෙක්ටම නීතිය ක්‍රියාත්මක කරන්න එක විදිහට කියන එක අපි කියනවා. මොන විවේචන තිබුණත් අපි මේ රට ඉදිරියට ගෙන යන්න ජනතාව ආරක්ෂා කරගන්න කටයුතු කරනවා කියන එක සඳහන් කරනවා. රටකට ආපුවත් කිහිපයක් කෙටියෙන් संविधानात्मक अपराध कल नायके कुवन रुक्षान समीर नोहत पट्टले समीर नमेत्ता विदेश रटक निष्पादित गिनियव्यक समग पन्नीपिटिय पर्णकोट्टाव पार प्रदेशेदी पोलिस विशेष कार्य बलकाय विसिन अत्तडंगुवट गेन तिबेनवा त्रिकुणा मले उप्पुवेली पोलिस वसमे देवनगर गम्मानेट ये रात्रि अदहलुनु अधिक वर्षावत समग निवसक पेतिबेम्माक जलय समग पेमिन गेलवी गोस वयस अवुरुदु 10क दरुवेकु ईट यटवनायरु आरक्षित कैमरावक मेलेस सटहन्व तिबुना अनतुरिन दरुवा सुलु तुवाल लबा तिबेनवा मडकलपु मूलस्थान पोलिस वसमट आयात पिल्ले आरडी प्रदेश लोरी रत देखाक मोहनट मोहन गेटी मेन सिदुवु अनुतुरकीन एक्काईकु बरपतल तुआल लबा मडकलपु शिक्षन रोहल वेत एतुलत करती बिनवा රටහදන සෞභාග්‍ය දැක්මනුව දිවයින පුරා සිටින අඩු ආදායම් ලාභී ප්‍රජාව ස්වශක්තියෙන් වැඩි ආදායම් ලාභීන් බවට පත් කිරීම උදෙසා සමෘද්ධි සහනාධාර ලාභීන්ගේ වත්මන් තත්ත්වය හඳුනා ගැනීමේ වැඩසටහනක් සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව මගින් ආරම්භ කර තිබෙනවා. උතුරු නැගෙනහිර පළාත් තුල සාමූහික වශයෙන් එක්ව මහවිරු සැමරුම සිදු නොකරන ලෙසට අධිකරණ නියෝග පනවා තිබෙන පසුබිමක උතුරේ ජනතාව සී නිවෙස් තුල පහන් දල්වා යුද්ධයෙන් මියගිය දෙමළ ජනතාව සිහිපත් කිරීමේ වැඩසටහනක් පවත්වා තිබුණා. සබරගමුව පළාතේ කිතුල් කර්මාන්තයේ ශක්තිමත් කිරීමේ අරමුණින් සබරගමුව පළාත් ආණ්ඩුකාර ටිකිරි කොබ්බෑකඩුව මහතාගේ අදහස් අනුව කිතුල් පැල 40,000ක් සිටුවීමේ පළමු අදියර කෑගල ප්‍රදේශයෙන් ආරම්භ කර තිබෙනවා. නෝවුඩ් පොලිස් වසමට අයත නෝවුඩ් නිව්වැලි වත්තේ වතු නිවාස පේලියක ඊයේ රාත්‍රියේ හටගත් ගින්නකින් වතු නිවාස 12ක් සම්පූර්ණයෙන්ම ගිනිගෙන විනාශ වී තිබෙනවා. ගින්නට හේතුව මෙතෙක් තහවුරු කරගෙන නොමැති අතර ගින්න සම්බන්ධයෙන් නෝවුඩ් පොලිසියේ අංශ කිහිපයක් පරීක්ෂණ සිදු කරන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දැන් සියත පිටිය मेवर एलपीएल तरंगावलिये तेवन तरंगे कैंडी टस्कस कंडायम सह दंबुल वाइकिंग कंडायम अतर हंबंतोट सूर्यवेव जात्यंतर क्रिकेट क्रीडांगणयेदी अदपसुरुवे आरंभ वुना लंका प्रीमियर लीग विस्साई विस्स एक्व जयगामु LPL තරගාවලිය තෙවන තරගය අද කැන්ඩි ටස්කර්ස් සහ දඹුල්ල වයිකින්ග්ස් කණ්ඩායම අතර සූර්යවැව ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා. කාසිය වාසයේ දිනු කැන්ඩි ටස්කර්ස් කණ්ඩායම ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට දඹුල්ල වයිකින්ග්ස් කණ්ඩායමට ආරාධනා කළා. ඒ අනුව පිටිට පිවිසි කැන්ඩි ටස්කර්ස් කණ්ඩායමේ ආරම්භක සම්බන්ධතාව ලකුණු 27කට සීමා වූයේ ඔෂද ෆර්නැන්ඩු තරගය අතරතුර ආබාධයකට ලක්වීම හේතුවෙන්. Look quite awkward. That's a look from side on, yep.
Then it grips and he slides over. That's very painful. Let me tell you. There was nothing on. What really did happen? He slipped. He looks like... අනතුරුව පිටියට පෙවිසි උපුල් තරංග නිරෝෂන් දීක්වැල්ල සමගින් එක්ව දෙවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 26ක සම්බන්ධතාවක් ගොඩනැගුවා. සිවවන කඩුල්ල වෙනුවෙන් පිටියට පෙවිසි සමිත් පටෙල් දසුන් ශානක සමගින් එක්ව ලකුණු 127ක සම්බන්ධතාවක් ගොඩනගමින් විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කළා. දසුන් ශානක එහිදී පන්දු 38කට ලකුණු 74ක විශිෂ්ට ලකුණු සංඛ්‍යාවක් ක්‍රීඩා කළ අතර ඊට 6 පහර 4ක් සහ 4 පහර 8ක් ඇතුළත් වුණා. සමිත් පටෙල් ලකුණු 58යි. ඒ අනුව දඹුල්ල වයිකින්ග්ස් කණ්ඩායම නියමිත පන්දු වාර 20 අවසානයේදී කඩුලු 4ක් පමණක් දැවී ලබාගත් ලකුණු සංඛ්‍යාව ලකුණු 195ක්. Scottish conditions are pretty good though. Tailing innings that's for sure. Tell and Sanik was really good. Lanka Premier League Visay Visa Equa Jayagamo. ලකුණු 196ක ඉලක්කයක් හඹා යන කැන්ඩී ටස්කර්ස් කණ්ඩායම පන්දු පාර 9:54කදී කඩුලු 3ක් දැවි ලකුණු 84ක් ලබා සිටියේදී තරගයට වර්ෂාවෙන් බාධා එල්ලවීම හේතුවෙන් තරගය මේ වන විට බතකට නතර කර තිබෙනවා. එම පුවතත් සමගින් ප්‍රධාන පුවත් විකාශය අවසන්. තවත් උණුසුම් පුවත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.sietanews.lk අපගේ වෙබ් අඩවියට. අපි යළි ඔබ හමුවන්නේ රාත්‍රී 9:35. ඔබට සුබ සත්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.